අද අපි කියන්න හදන්නේ බජට් රේන්ජ් එකේ තියෙන ගේමින් කීබෝඩ් එකක්. අපි එහෙනම් වීඩියෝ එකට යමු. මේ තමයි අපේ ගේමින් කීබෝඩ් එක. මේක Fantech Soldier K612 ගේමින් කීබෝඩ් එක. ඔයගොල්ලන්ට පේනවා බොක්ස් එකේ උනත් බැලුවල්මට මේ කලර්ෆුල් ගතියක් තියෙනවා. බොක්ස් එකේ නම් සඳහන් කරලා තියෙනවා මේක full RGB. එතකොට තව Windows key lock කරන්න පුළුවන් feature එකක් තියෙනවා. එතකොට 19 keys anti ghost feature එකක් තියෙනවා. ඒ වගේ ෆීචර්ස් ගොඩක් තියෙනවා. අපි එහෙනම් පැකේජ් එක අන්බොක්ස් කරලා බලමු. කීබෝඩ් එකේ ඇපියරන්ස් එක ගැන කිව්වොත් මේක මෙටල් ෆිනිෂ් එකක් තමයි තියෙන්නේ. ඒකට තව අපිට මේකේ හයිට් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් විදිහට ස්ටෑන්ඩ් දෙකක් තියෙනවා දෙපැත්තේ. අපිට ලේසි විදිහකට හයිට් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ගේම් එකක් වගේ ප්ලේ කරද්දී. මේ කී ට්‍රැවල් එක ගත්තාම නම් ගේම කෙනෙක්ට ඇත්තටම ගොඩක් වටිනවා. ඒ වගේම මේක ගැන විශේෂයෙන්ම සඳහන් කරනවා නම් හොඳ ටයිපින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. අතර කම්ෆර්ටබල් විදිහට කේස් යූස් කරන්න පුළුවන්. එතකොට හෙවි විදිහට මේ කේස් යූස් කරන කෙනෙක්ට උනත් ප්‍රශ්නයක් නැතුව මේ කීබෝඩ් එක යූස් කරන්න පුළුවන්. මොකද ගොඩක් හොඳට මේ කීස් ඔප්ටිමයිස් කරලා තියෙනවා. මේ කීබෝඩ් එකේ වයර් ගැන කතා කරන්න ඕන. මොකද 3.0 USB port එකක් තමයි තියෙන්නේ. එතකොට වයර් එක ෆේඩඩ් විදිහට හදලා තියෙනවා. අපි මේක නැමෙන්නේ දිගින් වගේ දේවල් වුණත් ප්‍රශ්නයක් නැතුව කීබෝඩ් එක ඩැමේජ් වෙන්නේ නැතුව වයර් එක ඩැමේජ් වෙන්නේ නැතුව අපිට දීර්ඝකාලීනව පාවිච්චි කරන්න පුළුවන් විදිහට මේ කීබෝඩ් එකේ තියෙනවා. කීබෝඩ් එක යූස් කරද්දී ලයිට්නින් අනවශ්‍ය කෙනෙක්ට මේක කීබෝඩ් එකේ ලයිට් ඔෆ් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට ස්ක්‍රෝල් ලොක් එක පාවිච්චි කරලා. ඒ වගේම තව මේකේ ලයිට්නින් පැටර්න්ස් තියෙනවා. ෆන්ක්ෂන් කී එක ඔයගොල්ලන්ට පේනවා ඇති. ෆන්ක්ෂන් කී එකත් එක්ක එක නම්බර් 1 ප්‍රෙස් කරාම ඔය වගේ ලයිටින් පැටර්න් එකක් තියෙනවා. ෆන්ක්ෂන් කී එකත් එක්ක නම්බර් 2 ප්‍රෙස් කරාම ඔය වගේ ලයිටින් පැටර්න් එකක් තියෙනවා. අන්න ඒ විදිහට ෆන්ක්ෂන් කී එකත් එක්ක නම්බර් 3 ප්‍රෙස් කරාම මෙහෙම ෆන්ක්ෂන් කී එකත් එක්ක 9 ප්‍රෙස් කරාම ඔන්න ඔය විදිහට ඕෆ් වෙනවා. ඇත්තට මේක ඕෆ් වෙනව නෙමෙයි. ඔයගොල්ලන්ට දැනෙනවා ඇති මම කතා කරනකොට කීබෝඩ් එක සෙන්සිටිව් වෙලා ලයිට් පත් වෙනවා. ඒ වගේම මේක මියුසික් වීඩියෝ එකක් වගේ ප්ලේ කරද්දී මියුසික් වීඩියෝ එකට අදාළව මේ විදිහට ලයිටින් පැටර්න් එකක් ඔයගොල්ලන්ට දැක් ගන්න පුළුවන්. අපේ ගේමින් කීබෝඩ් රිවිව් එක මෙතන ඉවරයි. IT සයිඩ් එක ගැන, ටෙක්නොලොජි සයිඩ් එක ගැන, software hardware reviews ගැන දැනගන්න ඕන නම් අපේ CPU channel එකත් එක්ක ඔයගොල්ලෝ දිගටම එකතු වෙලා ඉන්න.